අපි ඇත්ත කතා කරමු. දැන් ලෝකේ අප්ඩේට් වෙන ටෙක්නොලොජි එකත් එක්ක අලුත් විදිහට ඉගෙන ගන්න ඕන. itguru.lk එකේදී අපි ලර්නින් එක්ස්පීරියන්ස් එක නෙක්ස්ට් ලෙවල් එකට ගෙනියන්නේ හැම ළමයෙකුටම Gemini Pro AI account එකක් එක්ක ප්‍රීමියම් ස්ටුඩන්ට් ක්ලවුඩ් එකක් පාවිච්චි කරන්න විදියට. ඒත් අපේ රියල් ගේම් චේන්ජර් එක තමයි කස්ටම් බිල්ඩ් කරපු Nexus platform එක. අපි දන්නවා කෝඩින් සහ තියරි කියලා කියන්නේ කම්මැලි වැඩක් කියලා. අන්න ඒක නිසා අපි මේක බැටල් ෆීල්ඩ් එකක් කරා. අපි හැම ක්ලාස් එකක්ම හැම දවසකම වෙන් කරන්නේ ඩේලි බැටල් ක්විස් එකකින්. එදාට ලයිව් ඉන්න හැමෝම ස්ටුඩන්ට්ස්ලා එකතු වෙලා ඒගොල්ලන්ගේ එදා ඉගෙනගත්ත දේවල් වලින් මේකට බැටල් කරනවා. මේක නිකම්ම නිකන් ක්විස් එකක් නෙමෙයි. මේක අපේ ක්ලාස් එකේ ස්ටුඩන්ට්ස්ලාගේ ඩේලි රිවිෂන් එක. එතකොට ළමයෙකුට තේරෙනවා ඔයා එදා දවසේ ඉගෙන ගත්තේ මොනවාද, ඔයාට මග හැරුණේ මොනවාද සහ ඔයාට වැඩිපුර ෆෝකස් කරන්න ඕනේ මොනවද කියලා. ඉතින් කෙනෙක් අහන්න පුළුවන් මේ සිස්ටම් රිසල්ට්ස් ප්‍රොඩියුස් කරනවද කියලා. අපි මේ වෙද්දී අයිලන්ඩ් රැන්කර්ස්ලා 35ක්, ඩිස්ට්‍රික්ට් රැන්කර්ස්ලා 58ක් වගේම අද ස්ට්‍රීම් එකේ හයස්ට් සෙට් ස්කෝර් තියෙන රැන්කර්ස්ලා 18ක් බිහි කරලා තියෙනවා. ඒ වගේම ඔයාට මග හැරෙන ඕනම පාඩමක් බලන්න ෆුල් වීඩියෝ රෙකෝඩින්ග්ස් එක්ක ඔයාට එන ඕන ප්‍රශ්නයකට උදව් කරන්න ඩෙඩිකේටඩ් සපෝට් ස්ටාෆ් මෙම්බර්ස්ලා අපේ ටීම් එකේ සූදානම් වෙන්නේ..